ශ්‍රී ලාංකික පාරිභෝගිකයන්ට නිරතුරුවම උසස් තත්ත්වයේ ඇලුමිනියම් නිෂ්පාදන හඳුන්වා දුන් අති නවීන තාක්ෂණයෙන් යුත් ස්විස්ටෙක් ඇලුමිනියම් නිෂ්පාදනාගාරයට ඔබව සාදරයෙන් පිළිගනිමු. අප කර්මාන්ත ශාලාව නව්‍ය නිෂ්පාදන ක්‍රමවේදයන්හි සලකුණක් ලෙස හැඳින්විය හැකි. මෙගාවොට් 1.5ක සූර්ය පැනල පද්ධතියකින් බලගැන්වෙන මෙම කර්මාන්ත ශාලාව තිරසාර භාවය සඳහා අපගේ කැපවීම තව දුරටත් තහවුරු කරයි. පාරිභෝගික අවශ්‍යතා සහ ඔවුන්ගේ මිලදී ගැනීමේ හැකියාව මත ස්විස්ටෙක් ඇලුමිනියම් ඩෝර් වින්ඩෝස් නිෂ්පාදන පෙළ ක්ලාසික් ග්ලාස්, සුපීරියර් ග්ලාස් සහ ප්‍රීමියම් ග්ලාස් යන කාණ්ඩ යටතේ ලබාගත හැකි. එමෙන්ම ග්‍රවුන්ඩ් සෝලාර් සහ රූෆ් සෝලාර් ස්ට්‍රක්චර් වලට අවශ්‍ය රේලින් සහ කනෙක්ටර්ස් මෙන්ම ප්‍රී ෆැබ්‍රිකේට් ප්‍රොඩක්ට්ස් නිමවා ඇති නිෂ්පාදන ලෙස මල්ටිපර්පස් ලැඩර් සහ විවිධ නිමාවෙන් ලබාගත හැකි බාත්රූම් ඩෝස් සහ වින්ඩෝස් නිෂ්පාදන පෙළද හඳුන්වා දිය හැකි. විශිෂ්ට ගණයේ 6000 කාණ්ඩයේ ඇලෝයි භාවිතා කරමින් සහ 800කට අධික ඩයි මෙවලම් යොදා ගනිමින් අප කර්මාන්ත ශාලාව අසම සම නිරවද්‍යතාවයකින් යුතුව විවිධ ප්‍රමාණවලින් සහ හැඩයන්ගෙන් යුත් ඇලුමිනියම් නිෂ්පාදන දේශීය හා ජාත්‍යන්තරව වෙළඳපළට නිකුත් කරයි. උසස් තත්ත්ව පරීක්ෂාව මගින් නිෂ්පාදනවල ගුණාත්මක භාවය රැක ගැනීමට අපගේ කණ්ඩායම නිරතුරුවම කටයුතු කරයි. සෑම ඩයි මෙවලමක්ම කර්මාන්ත ශාලාව තුළදීම ඉතා සියුම් තත්ත්ව පරීක්ෂණවලට හා නිවැරදි කිරීම්වලට ලක් කෙරෙන අතර එමගින් විශිෂ්ට ප්‍රතිඵල ලබා ගැනීම සහතික කෙරේ. මෙම ක්ෂේත්‍රය නිරන්තරයෙන්ම නව්‍යකරණය වන බැවින් අප ආයතනය ඒ තරඟයේ පෙරමුණේ සිටී. පාරිභෝගිකයාගේ පහසුව සඳහා නව නිෂ්පාදන වෙළඳපළට හඳුන්වා දීමෙන් අප මෙම අභියෝගයට සාර්ථකව මුහුණ දෙයි. නිෂ්පාදන ක්‍රියාවලිය ප්‍රශස්ත එක්ස්ට්‍රූෂන් ක්‍රියාවලියක් සඳහා ඇලුමිනියම් බිලෙට් ස්වයංක්‍රීය පිරිසිදු කිරීමේ ක්‍රියාවලියකට ලක් කර සෙල්සියස් අංශක 460ත් 480ක් දක්වා වූ උෂ්ණත්වයකට පෙර රත් කිරීමෙන් පසුව අපගේ යන්ත්‍රාගාරය තුළට ඇතුළු කරනු ලැබේ. මෙහි නිරවද්‍යතාවය ඉතා වැදගත් වේ. ඇලුමිනියම් බිලෙට් නිශ්චිත ප්‍රමාණවලට කොටස් කිරීමෙන් කාර්යක්ෂමතාව ඉහළ යන අතර අපතේ යාම අවම කරයි. ඒවාට ලුබ්‍රිකන්ට් යෙදීමෙන් එකිනෙක ඇලීම සහ යන්ත්‍රවලට හානිවීම වළක්වයි. උසස් තත්ත්වයේ නිමැවුම් නිෂ්පාදනය කිරීමේ මූලික පියවර ලෙස මෙම බිලෙට් නිසි පීඩනයන් යටතේ අදාළ ඩයි මෙවලම් හරහා යවනු ලැබේ. ඉන් අනතුරුව ඒවා නියමිත ප්‍රමාණවලට කොටස් කර ඊළඟ ක්‍රියාවලියට සූදානම් කරනු ලැබේ. මෙම කොටස්වල රැලි සහිත ස්වභාවය ඉවත් කිරීම සඳහා ඒවා ඇදීම සිදු කරන අතර එමගින් හරස්කඩෙහි ඒකාකාරීත්වය තහවුරු කරයි. මීටර් 3.65, මීටර් 6.1, මීටර් 6.5 යන සම්මත ප්‍රමාණවලට ඒවා නිවැරදිව කොටස් කරනු ලැබේ. සෙල්සියස් අංශක 185ක උෂ්ණත්වයකට පැය 4ත් 8ත් අතර කාලයක් රත් කිරීමෙන් මෙම නිමැවුම් ආටිෆිෂල් ඒජින් ක්‍රියාවලියට ලක් කර ඒවායේ ශක්තිය සහ ඔරොත්තු දීමේ හැකියාව ඉහළ නංවනු ලබයි. දැඩි තත්ත්ව පරීක්ෂණ මගින් අපගේ නිමැවුම් සාමාන්‍ය කර්මාන්ත ශාලා තත්ත්වයන්ට වඩා දියුණු තත්ත්වයක පවතින බව සහතික කෙරේ. ඇනෝඩයිසිං සහ පවුඩර් කෝටිං ක්‍රියාවලිය. ඉන්පසුව නිෂ්පාදන ඇනෝඩයිසිං හෝ පවුඩර් කෝටිං ක්‍රියාවලිය සඳහා යොමු කෙරේ. ඇනෝඩයිසිං ක්‍රියාවලියේදී නැචරල් ඇනෝඩයිසිං, බ්‍රොන්ස් සහ ෂැම්පේන් යන වර්ණවලට නිමාව ලබා දෙන අතර පවුඩර් කෝටිං ක්‍රියාවලියේදී සුදු, කළු, අලු, දුඹුරු ආදී ඕනෑම වර්ණයක් මෙන්ම දැව පෙනුමට සමාන වුඩ් ෆිනිෂ් නිමැවුම් කිහිපයක්ද ස්විස්ටෙක් ඇලුමිනියම් විසින් නිපදවනු ලැබේ. ඇනෝඩයිසිං ක්‍රියාවලියේදී ආරක්ෂිත ඔක්සයිඩ් ස්තරය මගින් නිෂ්පාදනවල විඛාදනයට ඇති හැකියාව අවම කරන අතර ඒවායේ කල් පැවැත්ම වැඩි කරයි. එම ස්තරයේ ඝනකම ඉතා සියුම්ව මැන බලන නිසා සෑම නිෂ්පාදනයකම ගුණාත්මක භාවය ඉහළ මට්ටමක පවතින බවට අපට සහතික විය හැකියි. අපගේ ඇලුමිනියම් ප්‍රොෆයිල් දැඩි ලෙස පිරිසිදු කිරීමෙන් පසුව පවුඩර් කෝටිං ආලේපනය සඳහා සූදානම් කෙරේ. මෙම පුළුල් ක්‍රියාවලිය මගින් නිමැවුම් මතුපිට මනා ලෙස ඇලෙන සුළු පවුඩර් ලේයර් එකක් එක් කිරීමෙන් මනා නිමාවක් මෙන්ම විඛාදනයෙන් ආරක්ෂා වීමේ හැකියාවක්ද ඇති කරයි. අවසන් නිමැවුම්වල දිගුකාලීන පැවැත්ම තහවුරු කිරීම සඳහා සෑම පියවරක්ම ඉතා ප්‍රවේශමෙන් අධීක්ෂණය කෙරේ. ඉන් පසුව නිමැවුම් හොඳින් සකස් කර අපගේ ස්වයංක්‍රීය පවුඩර් කෝටිං ඒකකයේ ක්‍රියාවලියට ලක් කිරීමෙන් විඛාදනයෙන් ආරක්ෂාව සපයන මනරම් හා කල් පවතින නිමාවක් ලබා දෙයි. ඉතා නිවැරදිව සකස් කරන ලද අපගේ පවුඩර් කෝටිං නිෂ්පාදනවල තත්ත්වය ඉතා සියුම්ව මිනුම්ගත කරනු ලබන්නේ දිගු කල් පැවැත්ම සහ මනා ක්‍රියාකාරීත්වය තහවුරු කරමිනි.. වුඩ් ෆිනිෂින් ප්‍රොසෙස් හිදී නිෂ්පාදනවල අලංකාරය ඉස්මතු කරමින් දැව ආකාරයේ පටලයකින් වුඩ් ෆිනිෂ් ෆිල්ම් මගින් ස්වභාවික ලී වලට සමාන නිමාවක් ලබා දීම සිදු කරයි. අවසන් පියවර සහ තත්ත්ව පරීක්ෂාව. විශිෂ්ටත්වය සඳහා වන අපගේ කැපවීම සෑම අංගයකින්ම මනාව ප්‍රදර්ශනය වේ. අවසන් නිමැවුමේ තත්ත්වය පහත තත්ත්ව පරීක්ෂා මගින් තහවුරු කරනු ලැබේ. ස්විස්ටෙක් ඇලුමිනියම් පාරිභෝගිකයන්ට තත්ත්වයෙන් උසස් නිෂ්පාදන ලබා දීමටද නිරන්තරයෙන් තත්ත්ව පරීක්ෂාවන්ට අප නිෂ්පාදන ලක් කරන අතර ඒ සඳහා විවිධ පරීක්ෂණයන් අප රසායනාගාරය තුළ සිදු කරනු ලබයි. බෙන්ඩිං ටෙස්ට් අපගේ පවුඩර් ස්තරයේ ගුණාත්මක භාවය තහවුරු කිරීමට. ක්‍රොස් කට් ටෙස්ට් නිමැවුමේ මතුපිට අපගේ නිවැරදි ප්‍රමිතීන්ට සෑම විටම ගැලපෙන බව තහවුරු කර ගැනීමට. කියුබිං ටෙස්ට්, කපින් ටෙස්ට් පවුඩර් ස්තරයේ ගුණාත්මක භාවය තව දුරටත් තහවුරු කිරීමට. බිලට් ඇලෝයි කම්පොසිෂන් ටෙස්ට් අමුද්‍රව්‍ය ලෙස අප භාවිතා කරන බිලට් නිසි සංයුතියකින් යුක්ත දැයි තහවුරු කරගන්නා අතර එමගින් අපගේ නිෂ්පාදනවල කල් පැවැත්ම සහ ඔරොත්තු දීමේ හැකියාව සහතික කරයි. අපගේ විශේෂඥ කණ්ඩායම ඔවුන්ගේ නොසැලෙන කැපවීම සහ හැකියාව මගින් කර්මාන්ත ශාලාවෙන් පිටවන සියලුම නිමැවුම් උසස්ම තත්ත්වයෙන් පවතින බවට සහතික කරයි. ඔබට විශිෂ්ට නිෂ්පාදන ලබා දීමට අප දරන උත්සාහය මේ සියල්ලෙන් මනාව විදහා දැක්වේ. Systech Aluminium for the perfect finish.